ශ්‍රී ලංකා ක්‍රිකට් හදන්න ක්‍රීඩා මැතිතුමා ගත්ත හොඳම පියවරක් තමයි ක්‍රිකට් ප්‍රවීණයන්ගෙන් සමන්විත කමිටුවක් පත් කරපු එක. මේ කමිටුවේ ඉන්න මුරලි කොදෙව් සංචාරය ඉලක්ක කරලා ආකල්ප සංවර්ධන දේශනයක් දුන්නා. මෙතෙන්දී මුරලි කිව්වේ ක්‍රීඩකයන්ගේ දක්ෂතා ඉස්සර අද කියලා වෙනසක් වෙලා නැහැ කියලා. හැබැයි ආකල්පමය වශයෙන් ලොකු වෙනසක් වෙලා කියලා තමයි මුරලි කියන්නේ. ඇත්තම ගත්තොත් අපි ගහපු ක්‍රිකට් එක දැන් තියෙනකට වඩා ගොඩක් වෙනස්. එහි හිතන විදිය සහ කල්පනා කරන විදිය වෙනස්. ඒ වුණාට ක්‍රිකට් එකේ ආකල්පවල කිසිම වෙනසක් වෙලා නැහැ. මම හිතන්නේ දක්ෂතාවල කිසිම අවුලක් වෙලා නැහැ. හොඳටම බැට් කරන්න පුළුවන් කට්ටිය ඉන්නවා. හොඳටම දඟපන්දු යවන්න පුළුවන් අය ඉන්නවා. කවදාවත් නැති විදියට තුන්විරියව ක්‍රීඩකෙින් ඉන්නවා. කොටිම කියනවා නම් විකල්ප ගණනාවක් තියෙනවා. තිරිමාන්න නැරනොම හැම ක්‍රීඩකෙක්ම හිටපු මේ දේශනේදී මුරලි කිව්වේ ප්‍රතිකරුවෙක් විදියට සෙල්ලම් කරනවා නම් ශතක 30ක් 40ක් ගන්නෙ නැත්තම් වැඩක් නැහැ කියලා. මෙතෙන්දී අවශ්‍ය වන්නේ ඔයාලා දක්ෂතා අතරට පැමිණීමයි. ප්‍රතිකරුවෙක් යාගේ කැරියර් එක ඉවර වෙනකොට ශතක 30ක් හෝ 40ක් ගහලා තියෙන්න ඕන. අන්න එහෙමයි අපි ප්ලෑන් කළේ. එහෙම නැතුව නිකන් නමට ගහලා වැඩක් නැහැ. ඔයාලා 11 දෙනා එහෙම ඉඳලා කරනකොට අඩුම ගානේ 60ක් විතර තරඟ දිනන්න පුළුවන් වෙනවා. මම කියන්නේ නෑ 100ක් දිනන්න කියලා. එහෙම කරන්නත් බෑ. මොකද අනිත් අය පුහුණුවීම් කරනවා වගේම දක්ෂයි. නමුත් ඔයාලා උඩින් බලන්න ඕන එතෙන්ට ගියහම දක්ෂතාව දක්වන්න අවස්ථා ගන්න. ඔයාලා ඒ අවස්ථාව ගන්නෙ නැහැ. ක්‍රිකට් ඉතිහාසයේ බිහිවුණු හොඳම පන්දු යවන්න විදිහට ක්‍රිකට් වලින් සමගන්න මුරලි කියන්නේ ක්‍රීඩකයන්ගේ මනස හරියට තියාගන්න බැරි නම් මොන පුහුණුකරුවා හිටියත් වැඩක් නැහැ කියලා. මේ හැම දෙයකටම වැදගත් වෙන්නේ මනස. මනස හරියට තියාගන්න බැරි නම් මං හිතන්නේ නැහැ අපි කොච්චර දක්ෂ පුහුණුකරුවන් ගෙනාවත් වැඩක් වෙයි කියලා. පුහුණුකරුවෝ නෙමෙයි ක්‍රිකට් ගහන්නේ ඔයාලයි. ඔයාලා තමයි 90%ක්ම පිළිතුරු දෙන්න ඕන. නැතුව එළියේ ඉන්න කට්ටියට ක්‍රිකට් බෝඩ් එක මාරු කළා කියලා ඕකට පිළිතුරු දෙන්න බෑ. අපි කොච්චර කමිටි දැම්මත් අපිට ඇවිල්ලා මෙතන ක්‍රීඩා කරන්න බෑ. ඔයාලා තමයි ආකල්පමය වෙනසක් සමග ක්‍රීඩා කරන්න ඕන. එහෙම නැති වුණොත් වෙන්නේ අලුත් ක්‍රීඩකයන් ටිකක් ගෙනල්ලා කණ්ඩායමට එකතු කරලා ක්‍රීඩා කරවන එක. එතකොට ඒ කට්ටිය හරි හැදෙයිනේ. ඒක නිසා මම කියන්නේ මොන දේ වුණත් ඔයාලා හෙල්ලෙන්නේ නැතුව තමන්ගේ යුතුයකම හරියට කරන්න. එහෙම වුණොත් යලිත් අපිට හිටපු පරණ තත්වයටම ආයෙත් දෙන්න පුළුවන්. ඇත්තට මේ මුරලි කියන කතාව ගැන නම් ඉතින් කිසිම විවාදයක් නැහැ. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ක්‍රිකට් වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවෙදී ඔයාට සුබ දවසක්.